ඕගොල්ලොන්ගේ වාහන සිහින ඕගොල්ලොන්ට බරක් වෙන්නේ නැතුව ඕගොල්ලොන්ටම සලසගන්න පුළුවන් වෙන විදිහට එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ වෙනුවෙන් රැඳී සිටින ඕගොල්ලෝ වෙනුවෙන් පෙනී සිටින real7.com අපේ වෙබ්සයිට් එකේ YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ අපි සාමාන්‍යයෙන් පාරතොටේ දකින හොඳට අපි අඳුරන කරන විදිහේ වාහනයක්ම තමයි. ආදී සාමාන්‍යයෙන් අපේ YouTube channel එකේදී අපි මේ ගොඩක් ට්‍රැඩිෂනල් එක්ක ජැපනීස් නැත්තම් ඉන්දියන් එහෙම නැත්තම් යුරෝපියන් වාහන ගෙන්න ඉතින් පොඩ්ඩක් ඒ වලට එහාට ගිහිල්ලා මේ මැලේසියන් මැනුෆැක්චර්ඩ් වාහනයක වීඩියෝ එකක් අද ගේනවා කියලා හිතුවා. මොකද මෙන්න මේ Viva Elite කියන මෙන්න මේ වාහනේත් සාමාන්‍යයෙන් අපේ මාකට් එකේදී සෑහෙන දුරකට ප්‍රචලිත වෙච්ච සෑහෙන දුරකට මිනිස්සු ආදරය කරන විදිහේ වාහනයක් විදියට අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන හින්දා ඉතින් Viva කියන නමෙන් මුලින්ම එන්නේ ඉතාලියන් නමක් විදිහට long live කියන අන්න ඒ වගේ මීනින් එකක් අරගෙන එන්න. ඉතින් දුර කාලයක් ජීවත් වෙන නැත්නම් ලොකු කාලයක් ජීවත් වෙන නැත්නම් ලොකු කාලයක් අපිත් එක්ක රැඳී සිටින විදිහේ වාහනයක් කියන අන්න ඒ අර්ථය තමයි මෙන්න මේ Viva කියන නමෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි ඕවර්විව් එකක් දුන්නොත් එහෙම 2007 ඉඳන් Perodua කියන මැලේසියන් ඔටෝමේකර් නැත්නම් මැලේසියන් මැනුෆැක්චරර් එකෙන් අපිට මෙන්න මේ Viva කියන වාහන ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් 2007 ඉඳන් 2014 විතර වෙනකන් මෙන්න මේ කියන Viva සහ Viva Elite කියන වාහන ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මුලින්ම මේ 2007 දී මෙන්න මේ වාහනේ එන්නේ ඒට කලින් තිබ්බ Perodua Kelisa කියලා ලංකාවෙත් බලා ගන්න හම්බෙන Kelisa එක වගේම Perodua Cancel කියලා තව වාහනයක් තියෙනවා. අන්න ඒ වාහන දෙක රිප්ලේස් කරගෙන තමයි මෙන්න මෙයාව මාකට් එකට එන්න හදන්නේ. හැබැයි කොහොම හරි මාකට් එකට එනකොට කැන්සිල්ව ඒ විදිහටම තියාගෙන කෙලීසව විතරක් මෙන්න මේ Viva එකෙන් රිප්ලේස් කරා. ඊට පස්සේ ඔහොම ඉස්සරහට එනකොට 2009 දී මේගොල්ලොන්ගේ වාහන කීපයක්ම තියෙනවා 650 660 BX ඊට පස්සේ 850 EFI එහෙම කීකේ එක එක ට්‍රිම්ස් තියෙනවා. ඉතින් මේකේ තිබ්බ 660 BX කියන මොඩල් එකෙන් 2009 දී අර කියන කැන්සිල් කියන වාහනේත් ෆයිනලි මෙන්න මේ Viva Elite කියන වාහනෙන් රිප්ලේස් වෙලා අපිට මාකට් එකට යන්න දැක ගන්න බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් 2007 ඉඳන් සාමාන්‍යයෙන් 14 විතර වෙනකන් අවුරුදු 7ක් පුරාවට මෙන්න මේ වාහනේ අපිට මාකට් එකේ බලා ගන්න පුළුවන් වෙනකොට ලංකාවේ මාකට් එකට ආවහමත් සාමාන්‍යයෙන් අපිට ඔටෝ වාහන, මැනුවල් වාහන, 1000cc වාහන, 850cc වාහන ඒ වගේ ලොකු රේන්ජ් එකක් මෙන්න මේ කියන Viva Elite මැලේසියන් මැනුෆැක්චරර් එකකින් ඇවිල්ලා තියෙන Perodua Viva Elite එකෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන Viva Elite එහෙම නැත්නම් මේ Perodua Viva කියන බ්‍රෑන්ඩ් එකත් එක්ක ඇවිල්ලා තියෙන වාහන Daihatsu Mira එකේ 7th generation එක අනුසාරයෙන් තමයි හැදිලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ Perodua Viva එකේ තියෙන එන්ජින් එකත් Daihatsu එන්ජින් එකක් විදිහට තමයි Daihatsu DVVT කියන ටෙක්නොලොජි එකත් එක්ක ඇවිල්ලා තියෙන වාහනයක් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපිට බේසික් ඕවර්විව් එකක් මෙන්න මේ වාහනේට දෙන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් වාහන ගැන කතා කරන්න පැදලා බලන්න අපිට තියෙනවා. ඉතින් ඒ හින්දා වීඩියෝස් බලන ඕගොල්ලොන්ටත් Viva එහෙම නැත්නම් long live කියලා කියන ගමන් අපි එහෙමම අපේ වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලොන්ගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම නිපුල් දෙමින්ද.
ඉතින් 2009 පස්සේ මේ මෙන්න මේ Viva Elite කියන නම ආවෙන් පස්සේ 2010 11 කාලේ තමයි ගොඩක්ම ලංකාවේ අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හැකියාවක් ඇත්තටම කිව්වොත් හම්බ වෙන්නේ. ඉතින් 2007 ඉඳන් trims කීපයක් එහෙම නැත්නම් variants කීපයක්ම අපිට බලා ගන්න හම්බ වෙනවා. මම ඒක කියන්න යන්නේ නැතුව මම මෙතනින් මෙන්න මේම ටෙක්ස්ට් එකක් දාන්නම්. ඒ variants ටික මොනවද කියලා 2009 දී මම අර කිව්ව Cansys කියන කාර් එක replace කරගෙන එන මෙන්න මේ Viva Elite එකට ආවහම අර මං කිව්වත් මේ ඔයගොල්ලන්ට මෙතනින් පෙන්නුව trims වලින් 1SX 1SXi Premium 1ZI Premium කියන අන්න ඒ trims ටික replace කරගෙන Viva Elite කියන මෙන්න මේ වාහනයට variants කීපයක් ඒ අතර එනවා. ඒත් එක්කම තවත් Viva Elite exclusive package නැත්නම් exclusive edition කියලා තව එකක් මෙන්න මේ EZI එකයි normal trim එකයි මැද්දට මේගොල්ලෝ introduce කරලා දෙනවා. ඉතින් ඔන්න ඔය වගේ මේ තමයි අපිට මාකට් එකේ සාමාන්‍ය ලංකාවේ වුණත් බලා ගන්න හම්බ වෙන්නේ වාහන ටික කොහොමද දැන්නේ කියලා. සාමාන්‍යයෙන් ලංකාවේ auto manual දෙකම අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ කියන premium options ඒ කියන්නේ power mirrors, power windows ඒ වගේ options උත් එක්කම අපිට manual වාහනත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඔන්න ඔය විදිහට තමයි අපිට ඉන්ට්‍රොඩක්ෂන් එකයි සහ overview එකයි හිස්ටරි එක මේ ඔක්කොම කතා කරන්න තියෙන බොහොම බේසික් විදියට. ඉතින් අපිට දැන් තියෙන්නේ වාහනේ performance ගැන කතා කරන්න. මේ මං ගෙනල්ලා තියෙන වාහනය 1 ලීටර් නැත්නම් 1000cc manual වාහනයක්. හැබැයි මම 1000cc auto වාහනයක තමයි performance specs ටික කියන්න යන්නේ. මොකද සාමාන්‍යයෙන් ඉස්සරහට යන මාකට් එකත් එක්ක manual වාහන වලට වඩා auto වාහන වලට තමයි ප්‍රමුඛත්වය දෙන්නේ. ඉතින් අපිත් සාමාන්‍ය වාහනයක් purchase කරනකොට සාමාන්‍යයෙන් auto වාහනයක් ගන්න තියෙනවා නම් හොඳයි කියන perception එක නැත්නම් ඒ mindset එකේ ඉන්නේ හින්දා මම ඕගොල්ලොන්ට මේ වාහනේම automatic engine එකක් එක්ක නැත්නම් automatic drive train එකත් එක්ක automatic transmission එකක් එක්ක තියෙන performance specs ටික කොහොමද කියලා අපි දැන් කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ වාහනේ engine එක බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් අපිට engine mods තුනක් එහෙම නැත්නම් engine variants අපිට තුනක් බලා ගන්න හැකියාවක් හම්බෙනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ 660 850 සහ 1 liter නැත්නම් 1000cc විදියට. ඉතින් මේ වාහනේ 1000cc inline 3 නැත්නම් 3 cylinder විදියට තමයි බලා ගන්න පුළුවන්. turbo charge super charge මුකුත් දැන් natural aspirated engine එක තමයි හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ 1000cc engine එකෙන් 61 bhp නිපදවන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම 90 newton meter torque එකක් සාමාන්‍යයෙන් 3500 rpm වගේ වෙද්දී අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ නිපදවන බලය front wheels වලට තමයි එන්නේ. ඒතකොට FF කියනද front wheel powered වාහනයක් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් වාහනේ අපිට auto සහ manual transmissions දෙකම අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. manual වලදී 5 forward වගේම auto වලදී 5 forward විතර අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. වාහනේ සාමාන්‍යයෙන් 0 to 100 කියන දේවල් නම් මේ වාහනේ එච්චර එහෙම ලොකුවට අපි හිතන දේවල් නෙමෙයි. හැබැයි අපිට 15.4 seconds වගේ තරමක කාලයක් ඇත්තටම කිව්වොත් මේ වාහනේ 0 to 100 reach වෙන්න ගත වෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් 145 km/h වගේ top speed එක මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් fuel consumption එකට ආවහම සාමාන්‍යයෙන් මේ කොළඹ ඇතුළත එහෙම නැත්නම් නගරසන් ප්‍රදේශවලදී 13 to 14 km/l වගේ අතිශයින්ම හොඳ fuel consumption එකක් මේ වාහනේ ලබා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් කොළඹින් පිට එහෙම නැත්නම් long distance අපි drive කරද්දී ඊට වඩා හොඳ fuel consumption එක ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේට 36 liter fuel tank එකක් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දැන් අපිට ඉස්සර නම් අපි videos වල full tank කරන්න කොච්චරක් යනවද එහෙම කියලා කිව්වොත් දැන් එහෙම කියන්න බෑ. මොකද සැරෙන් සැරේ prices device වෙන හින්දා ඉතින් අපිට 36 liter fuel tank එකක් තියෙන සාමාන්‍යයෙන් 92 octane උනත් අපිට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. ඉතින් සර්විස් එකට සාමාන්‍යයෙන් ෆුල් සර්විස් එකට ඒ දවස්වල රුපියල් 13000 විතර මුදලක් තමයි ගත වුනේ. හැබැයි දැන් නම් ඒ මුදල සෑහෙන දුරකට ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. එහෙම නැත්නම් ගාණ වැඩි වෙලා තියෙනවා. ඒ වගේම ඉදිරියේදී තවත් ගණන් වැඩි වෙන තියෙන ප්‍රතිශතය සෑහෙන වැඩි. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට මෙන්න මේ වාහනේ engine performance ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ exterior design එක ගැන බලා ගන්න තියෙන්නේ. ඉතින් බොහොම simple ඒ වුණාට අර සාමාන්‍ය ටිකක් අර charming look එකක් දෙන විදිහේ design එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ Malaysian automaker කෙනෙක් හින්දා අපිට අර ගොඩාක්ම මේ technologically advanced එහෙම නැත්නම් එන unique features මේ වගේ වාහන වල බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ 2014 වෙනකම් වගේ අපිට මෙන්න මේ වගේම ලුක් එකක් තමයි හම්බෙන්නේ. 2014 දී මේ වාහනය ඩිස්කන්ටිනියු වෙලා මෙයාගේ අලුත් එක්කින නැත්නම් මෙයාගේ අලුත් සක්සෙසර් විදිහට අපිට පෙරටුව ඇක්සියා කියන කායක තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ බොහොම බේසික් එක්ස්ටීරියර් එකක් තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ ක්‍රෝම් පාට්ස් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ප්ලාස්ටික් ග්‍රිල් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒක එයා ඉන්ටේක් එකක් විදිහට අපිට වැඩ කරනවා. ඒ වගේම පල්ලෙහානොත් මෙන්න මේ වගේ ඒරියා එකක් අපිට
බලා ගන්න පුළුවන්. ඉතින් normal halogen lights තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඊට අමතරව signal lights එහෙම නැත්නම් අපේ indicator lights මෙන්න මේ විදිහට ඒ light එක embed කරලා තිනවා. ඊට අමතරව fog lights උත් අපිට මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ hatchback car එකකට ගැලපෙන විදිහේ ground clearance එක ඉස්සරහින් හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් 150 mm 100 mm වගේ තමයි ඉස්සරහින් අපිට ground clearance එක හම්බෙන්නේ. මම ඔයගොල්ලන්ට මගේ වියත තියලා පෙන්නුවම ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් කොච්චර වගේ space එකක් මේ වාහනේ ඉස්සරහින් අපිට ground clearance විදියට හම්බෙලා තියෙනවාද කියලා. ඉතින් මේ පෙරඩුව බැජ් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ bonnet එකේම mount කරලා තියෙන අපේ wiper washers එහෙම නැත්නම් wipe එකට අර චුරුස් ගාලා යන්නේ අන්න ඒක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙමම අපි side view එක ගැන කතා කරන්නෙමු. side view එකට ආවහම ඉතින් අපිට අර hatchback design එක බොහොම ලේසියෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට 14 inch alloy wheels තමයි හම්බ වෙන්නේ. සාමාන්‍ය මේක අපේ wheel cups පවා බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. සාමාන්‍ය ටිකක් පල්ලෙහා trims වලට යනකොට ඉතින් අපිට මේකේ aluminium alloy wheels හම්බෙලා තියෙනවා 14 inch. ඒ වගේම 4.4 meters turning radius එකක් මේ වාහනෙන් අපිට බලාපොරොත්තු වෙන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපේ videos බලන ඕගොල්ලෝ හැමතිස්සෙම දන්නවා මෙන්න මේ වගේ එක්ක අපිට wing mirrors එනවා. එහෙම නැත්නම් අපිට මෙන්න මේ වගේ fender light එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒක ඒ විදිහට අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපිට ඉස්සරහ grill එකේ උඩ chrome bar එකක් හම්බෙලා තිබ්බා. ඉතින් ඒකටම accompany වෙන විදිහට අපිට මෙන්න මේ වගේ chrome handles බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම වාහනේ ගොඩාක් දොර almost 90 degrees වගේ වෙන්න ඇත්තටම කිව්වොත් open වෙනවා. ඉතින් ඒ හින්දා ඕනම ප්‍රමාණයක් පුද්ගලයෙකුට බොහොම ලේසියෙන් compatible විදිහට මේ වාහනයට ඇතුළු වීමේ හැකියාවක් මෙන්න මේ Peradua Viva Elite එකෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහ වගේම තමයි පිටිපස්සෙත් අපිට ඉස්සරහ තරම්ම වගේ හොඳ entrance එකක් ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් සම්පූර්ණයෙන්ම ඕනනම් දුවගෙන ඇවිල්ලා පනින්න උනක් පුළුවන් වෙන විදිහේ opening එකක් අපිට මෙන්න මේ වාහනේ හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට ඉතින් මෙන්න මේ වගේ sun visors දෙකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව fuel cup එක බලා ගන්න තියෙනවා. ඔන්න ඔය වගේ බොහොම basic දේවල් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් වාහනේ key start තියෙන. ඒ හින්දා අපිට push start නැත්නම් keyless entry ඒ වගේ options උත් ඇත්තටම කිව්වොත් වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපි ඔහොමම වාහනේ rear design එක ගැන දැන් කතා කරමු. ඉතින් වාහනේ rear design එකට ආවමත් අපිට සාමාන්‍යයෙන් අර පාරතට දැකලා තියෙන බොහොම හුරු පුරුදු design එකක් තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් අර traditional horizontal lights වලට වඩා මෙන්න මේ වගේ vertical lights අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. උඩින් නම් පල්ලෙහාට. ඉතින් මේකෙන් අර පොඩ්ඩක් අර මේ hatchback වුණාට පොඩි අර නිකන් crossover වගේ look එකක් ඇත්තටම මෙන්න මේ වගේ lights පාවිච්චි කරලා දෙන හින්දා පුළුවන්. ඉතින් ඉස්සරහා වගේම පිටිපස්සෙත් normal halogen lights වලත් එක්ක තමයි accompany වෙලා තියෙන්නේ. ඉතින් අපිට ලොකු brake light එකක් වගේම hazard සහ reverse light එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් rear wiper එකක් හම්බෙලා තියෙනවා. ඒකටම washer liquid එන විදිහේ තවත් අපිට මේම sprint එකක් අපිට තියෙනවා. ඒ වගේම center mounted rear light එක නැත්නම් brake light tab බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. Peradua badge එක තියෙනවා. DVVT කියලා මෙන්න මේගොල්ලෝගේ අර මං කිව්ව Daihatsu engines නේ අපිට මේකේ හම්බෙලා තියෙන. ඉතින් ඒක symbolize කරන්න මෙන්න මේ විදිහට DVVT කියලා අපිට බලා ගන්න පුළුවන්. Peradua stickers සහ Elite Viva කියලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ සාමාන්‍යයෙන් පැත්තේ ground clearance එක ගත්තොත් එම 145 mm වගේ ground clearance එකක් තමයි තියෙන්නේ. ඉතින් පිටිපස්සට ආවහම සාමාන්‍යයෙන් හොඳ ground clearance එකක් තියෙන. අතරම කිව්වොත් 200 mm වගේ හොඳ ground clearance එකක් අපිට පිටිපස්සෙන් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඒක එහෙම වෙන්න ඕනේ. ඉතින් අපිට මේ වාහනේ පිටිපස්සේ boot door එක open කරගන්න අපිට යතුරෙන් විතරයි පුළුවන්. ඉතින් අපි මේ යතුර මෙතනට දාලා මෙන්න මෙහෙම කරන් පස්සේ එතනින් අපිට ක්ලික් කරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට අපිට boot එක open කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ වාහනයක practical එකට ආවහම අපිට මෙන්න මේ විදිහට spare wheel එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ area එකක් තමයි අපිට වාහනේ cargo space එක නැත්නම් cargo area එක විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ net එකකුත් හම්බෙලා තියෙනවා. මොන හරි දේවල් ටිකක් අපිට දාලා තියාගන්න ඒක එහෙ මෙහෙ යන්න ඕනේ නැති වෙන විදිහට. ඊට අමතරව මෙන්න මේ වගේ parcel tray එකකුත් අපිට බලා ගන්න පුළුවන්. මොන හරි දෙයක් ease of access තියෙන විදිහට මෙන්න මෙතනින් ටග් ගාලා ගන්න පුළුවන් වෙන විදිහට බලා ගන්න හැකියාවක් එක්ක. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ boot space එක ගැන කතා කරන්නේ. අපි එහෙමම වාහනේ interior එකට දැන් පනිමු. හරි ඉතින් මම දැන් ඉන්නේ මෙන්න මේ Viva Elite එකේ interior එකේ. ඉතින් ආපු ගමන් ඉතින් අර මේ සාමාන්‍යයෙන් budget category එකේ තියෙන normal වාහනක interior එකක් තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපිට manual transmission එක හම්බෙලා තියෙනවා. මම වාහනේ start කරගෙනම ඉන්නම්. හරි ඉතින් සුපුරුදු පරිදි building hall එකට ආවොත් නම් ඉතින් මේ
ඇත්තට මෙහෙම ලොකෝ මේ ක්වොලිටි එකක් අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේවට මම කිව්වා වගේ බජට් කැටගරි එකේ තියෙන මේ වාහන. ඉතින් ඒ හින්දා ගොඩාක් තැන්වල අපිට සින්තටික් ලෙදර් වගේ තියෙන මේ ප්ලාස්ටික් තමයි බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ ගොඩාක් තැන්වල. ඊට අමතරව රෙක්සින් සහ මෙන්න මේ වගේ ෆැබ්‍රික් ෂීට්ස් තමයි අපිට වාහනේ බිල්ඩින් ක්වොලිටි එකත් එක්ක ගත්තාම අපිට පොඩ්ඩක් මේ බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් කොහොම වුණත් අපි සුබුරුදු වාරිදි දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට කතා කරගෙන යමු. දකුණු පැත්තෙන් ආවම අපිට සෙන්ටර් ලොක් එක ඩෝ හැන්ඩල්ස් බලාගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඒක අපිට මෙන්න මේ තියෙන කල එකම තමයි බලාගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව පවර් වින්ඩෝස් සහ පවර් මිරර්ස් උත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒකට අදාළ කන්ට්‍රෝලර්ස් ටික මෙන්න මෙතනින් බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඩෝබින්ස් වලට ආවම නම් මේ සාමාන්‍යයෙන් එච්චර මේ හොඳ ඩෝබින්ස් අපිට බලාගන්න හැකියාවක් ඇත්තටම කිව්වොත් හම්බෙන්නේ ටිෂු පැක් එකක්වත් අඩුම ගානේ දාගන්න පුළුවන් වෙන විදිහේ ස්පේස් එක ඇත්තටම කිව්වොත් අපිට බලාගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. බොහොම පොඩි ප්‍රමාණයක දෙයක් තමයි මොන හරි දෙයක් දානවා අපිට දාගන්න වෙන්නේ. ඉතින් ඊට අමතරව මම එතනින් තව ටිකක් අම්පෙත්තට එන්නම්. ඉතින් එතකොට අපිට මෙන්න මෙතනින් shopping hook එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මෙහාට එනකොට අපිට AC ලුවස් 4ක් හම්බෙලා තිනවා. round ඒවා දෙකයි මෙන්න මේ වගේ රිජිකොනස් නැත්නම් rectangle ලුවස් දෙකකුයි. ඉතින් මැද්දට ආවහම අපිට අපේ ස්පීඩ් මීටර් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ rev meter එක බලා ගන්න පුළුවන්. නැත්නම් ටෙක්නොමීටර් එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව පල්ලෙහෙන් අපේ fuel gauge එක සහ අනිකුත් අර mileage එක වගේ පුංචි අපිට necessary අපිට අත්‍යවශ්‍යම details ටික බලා ගන්න පුළුවන් වෙන විදිහේ පොඩි screen එකක් තියෙනවා. අන්න ඒක තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ස්ටියරින් වීල් එකට ආවම අපිට තවත් මෙන්න මේ වගේ 3 ස්පෝක් බොහොම බේසික් ස්ටියරින් වීල් එකක් හම්බ වෙන්නේ හෝර්න් එකක් එක්ක. ඉතින් මේ වාහනේ අපිට මේ එයාබෑග් තියෙන මොඩල් එකකුත් තියෙනවා, එයාබෑග් නැති මොඩල් එකකුත් තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ වාහනේ එයාබෑග් නැති මොඩල් එක. ඉතින් අපිට එයාබෑග් තියෙන මොඩල් එකකුත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් නෝමල් විදිහට ලීවර්ස් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් අපිට මේ ස්ටියරින් වීල් ඇඩ්ජස්ට්මන්ට්ස් වත් මේ වාහනේදී අත්‍තරම කිව්වොත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඊට අමතරව චූටි හිඩන් කම්පාර්ට්මන්ට් එන එකක් මෙන්න මෙතන පල්ලෙහෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් පැඩල්ස් තුනක් තියෙනවා. පැඩල්ස් තුනක් තියෙනවා කියන්නේ අපිට මැනුවල් ට්‍රාන්ස්මිෂන් එක තමයි හම්බ වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා 5 ෆෝවර්ඩ් සහ රිවර්ස් ගියර් එකත් එක්ක අපිට මැනුවල් ගියර් එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව හෑන්ඩ් බ්‍රේක් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව බොහොම බේසික්ස් අපිට ගොඩක් වාහන බලා ගන්න පුළුවන් වෙන විදිහේම ඉන්ටීරියර් එකක් තමයි අත්‍තරම කිව්වොත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිත් ඒවාට සාපේක්ෂව මෙන්න මේ ටිකේදී පොඩ්ඩක් අපිට අර මෙටැලික් සිල්වර් මෙටැලික් ග්‍රේ වගේ ෆිනිෂ් එකක් තියෙන විදිහට තමයි මෙන්න මේ සෙන්ටර් ඒරියා එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ ඒරියා එක තමයි අපිට ක්ලයිමේට් කන්ට්‍රෝල් පැනල් එකක් විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපි ඒ පිට පෙන්වුවොත් එimhe ගොඩක් කට්ටිය මේකට මේ ටච් AC කියලා කියනවා. ඉතින් අර මේක අපිට අර මෙහෙම අල්ලල්ල දාන්න තියෙන හින්දා ඉතින් මේ සාමාන්‍යයෙන් මේ අපිට අපේ මොඩ් එක මෙන්න මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. බ්ලෝවර් ස්පීඩ් එක සහ ටෙම්පරේචර් එක මෙන්න මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ එයාර් ෆ්ලෝ එකේ සර්කියුලේට් වෙනවද නැත්නම් කෙලින්ම ඒක යනවද කියන එකත් අපිට මෙන්න මේ විදිහට මෙහාට දාලා තමයි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ සෑහෙන ලොකු ඒරියා එකක් අපිට හම්බ වෙනවා මේ ස්ටෝරේජ් කම්පාර්ට්මන්ට් ඒරියා එකක් විදිහට. ඊට අමතරව මෙන්න මේ වගේ අපිට සාමාන්‍යයෙන් ඇෂ් ඒරියා එකක් විදිහට නැත්නම් ඇෂ් දාන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. නමුත් මේ වාහනේදී ඒක පුංචි කැටයක් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතනින් පවර් අවුට්ලට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් තවත් ස්ටෝරේජ් ඒරියා එක බලා ගන්න පුළුවන්. කප් හෝල්ඩර්ස් දෙකක් මෙන්න මෙතනින් තියෙනවා. ඊට අමතරව ඉතින් මමත් මේක නම් ඇත්තටම දැන් තමයි දැක්කේ මේ වාහනේ මේ අපිට පිටිපස්සේ බූට් එක ඕපන් කරගන්න මේක මෙහෙම ඉස්සරහට කරාම පුළුවන්. ඊට පස්සේ ෆියුල් කප් එක අරගන්න මේක මෙහෙම පුෂ් කරාම පුළුවන්. ඒතර පුල් කරාම පිටිපස්සේ එක බූට් එක කරනවා, පුෂ් කරාම ෆියුල් කප් එක ඇරෙනවා. ඉතින් අන්න ඒ විදිහට අපිට ඒ පාර්ට් එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන තවත් පිටිපස්සේ කට්ටියට ලේසි වෙන විදිහට කප් හෝල්ඩර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව හෑන්ඩ් බ්‍රේක් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ස්පේසස් වලට ආපු හින්දා මම එහෙමම කැබි හෝල්ඩර් පෙන්නනවා. ඉතින් මෙන්න මේ වගේ සාමාන්‍ය හොඳ ඉඩ ප්‍රමාණයක් එක්ක අපිට කැබි හෝල්ඩර් එකකුත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ස්ටෝරේජ් වයිස් නම් ඇත්තටම ඔන්න ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව සාමාන්‍ය මම දැන් මගේ මම තා චුට්ටක් ඉස්සර ගන්න ඕනේ. සාමාන්‍ය මැනුවල් වාහන පදිනකොට අපිට පුළුවන් තරම් මම ඉස්සරහට ගන්නවා. ඉතින් මට සම්පූර්ණයෙන් මෙන්න මේ ඉඳන් ක්ලච් එක මම සම්පූර්ණයෙන්ම පාගලා ඉන්නේ. ඉතින් ඒ වෙලාවෙත් මට සාමාන්‍යයෙන් හොඳ ලෙග් රූම් එකක් තියෙනවා, හොඳ හෙඩ් රූම් එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට ඕන නම් එයාට කම්ෆර්ටබල් නම් මෙන්න මේ තරම් දුරට වුණත් සාමාන්‍යයෙන් හොඳම ලෙග් රූම් එකක් වුණත් නැත්නම් ඕනම ප්‍රමාණයක පුද්ගලයෙකුට බොහොම ලේසියෙන් ඩ්‍රයිව් කරන්න පුළුවන් වෙන විදිහට මේ වාහනේ ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාවක්
හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ මේ අපිට ඉස්සරහට පස්සට කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන මෙහෙම තව හැන්ඩල් එකක් තියෙනවා. මේක ටිල්ට් කරගන්න. ඊට අමතරව මේ සීට් එක උස් පහත් කරගන්න පුළුවන් වෙන විදිහට තවත් මෙන්න මෙහෙම ලීවර් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි වාහනේ ඉස්සරහා ඉන්ටීරියර් එකෙන් අපිට කතා කරන්න තියෙනවා. අපි එහෙමම වාහනේ පිටිපස්සේ සීට්ස් වල කියලා බලමු. පිටිපස්සේ සීට්ස් මොන වගේද කියලා. ඉතින් වාහනේ පිටිපස්සේ සීට්ස් වලට මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ටිකක් මේ රේන්ජ් එකේ වාහනත් එක්ක බලද්දි කම්ෆර්ටබල් සීට් සාමාන්‍යයෙන් හම්බ වෙනවා. එහෙම නෑම කියලා නැහැ නේ. අර ලෑල්ල වගේ කියලා නැහැ. සාමාන්‍යයෙන් පොඩ්ඩක් සොෆ්ට් විදියට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් පිටිපස්සෙත් සාමාන්‍යයෙන් මම දැන් ගොඩාක් සීට් එක පස්සට කරලා තියෙනවා. ඉතින් ඒ වෙලාවට මට සෑහෙන හොඳ ලෙග් රූම් එකක් තියෙනවා, හෙඩ් රූම් එකක් තියෙනවා. ඉතින් මට මෙන්න මේ වගේ most comfortable position එකකට එන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ සීට්ස් වල මෙන්න මේ තියෙන width එක එහෙම නැත්නම් මෙන්න මේ තියෙන පළල පොඩ්ඩක් මදි. ඒ හින්දා සාමාන්‍යයෙන් මගේ මෙන්න මේ ටික එළියේ තියෙන. ඉතින් ඕක තව ටිකක් මෙන්න මෙහෙම වගේ තිබ්බනම් අපිට තවත් comfortable position එකට එන්න තිබ්බා. ඉතින් ඉස්සරහා අපිට automatic windows හම්බෙලා තියෙනවා. පිටිපස්සෙත් මෙන්න මේ විදියට අපිට මේ ටික මේ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් පිටිපස්සේ අපිට කිසිම ඩෝබින් එකක් බලාගන්න හම්බ වෙන්නේ නැහැ. ස්පීකර්ස් තියෙනවා සහ පොඩි ග්‍රෑබ් හැන්ඩල් එකක් තියෙනවා. එච්චර තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. මම ওই පැත්තෙන් ඒක මට පෙන්වන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන උඩින් අපිට තවත් ග්‍රෑබ් හැන්ඩල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මේ වාහනේ ෆ්‍රන්ට් වීල් හින්දා අපිට මෙන්න මෙතනින් කිසිම අඩුවක් පාඩුවක් නැතුව හොඳ ඉඩ ප්‍රමාණයක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් හෙඩ් රෙස් ඔක්කොම 4යි තියෙන්නේ නැත්නම් පිටිපස්සේ 2යි තියෙන්නේ. හැබැයි පිටිපස්සේ මැද්ද යන එක්කිනට උනොත් සාමාන්‍යයෙන් ෂේප් එකේ යන්න හැකියාවක් ඇත්තටම කිව්වොත් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය පවුලකට නැත්නම් අලුතින් වාහනයක් ගන්න පළවෙනි වාහනයක් ඔය ගන්න එක්කෙනෙක්ට සාමාන්‍යයෙන් තමන්ගේ දිනදා වැඩ කටයුතු ටික කරගන්න හොඳ වාහනයක් විදියට හොඳ ඉන්ටීරියර් එකක් මේ වාහනෙන් අපිට හම්බෙලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් අපි එහෙමම දැන් වාහනේ ඩ්‍රයිව් කරලා බලමු වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. හරි දැන් අපිට තියෙන්නේ වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරලා බලන්න. ඉතින් මේ මම එහෙම පොඩ්ඩක් පාරට ගෙනාවා. අපිට ඉතින් මේ සාමාන්‍යයෙන් මේක ඩේ ටු ඩේ වාහනයක්. ඉතින් ඩේ ටු ඩේ වැඩවලට තමයි අපි මේක පාවිච්චි කරන්නේ. ඉතින් ඒකට ගැලපෙන විදිහ බොහොම මේ මුලින්ම මට තේරෙන දේ තමයි ක්ලච් එක. ඇත්තටම ක්ලච් එක ගොඩක් අපිට මේ ස්මූත් ක්ලච් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ නම් දැන් ඇත්තටම කිව්වොත් සාමාන්‍යයෙන් ලක්ෂයකටත් වැඩිය ගිහලා තියෙනවා. ඒ වගේම පුංචි එන්ජින් රිපෙයාර් සහ ක්ලච් රිපෙයාර්ස් ටිකක් පෙන්ඩින් මේ වාහනේ නම් තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් ක්ලච් එක ටිකක් අපිට සොෆ්ට් විදියට තියෙනවා. ඉතින් ඒ වගේ මම දැන් තාම ෆස්ට් ගියර් එකේ යන්නේ. මේ ඉතින් බොහොම ලේසියෙන් අපිට ගියර්ස් ටික ෂිෆ්ට් කරගන්න හැකියාවක් ඇත්තටම කිව්වොත් වාහනේ හම්බෙලා තිනවා. ඉතින් ඒ වගේම මේ අර ඇඟට තේරෙන්නේ නැති වෙන්න යන ගතිය නම් ඇත්තටම තියෙනවා. දැන් සමහර මැනුවල් වාහන වලින් ඇද්ද නිකන් හරි ඇඟට තේරෙනවානේ. මේ වාහනේ එහෙම නැතුව ටික හොඳ සොෆ්ට් ස්ටියරින් වීල් එකක් එක්ක ඉතින් අපිට 4.4 මීටර්ස් වගේ හොඳ ටර්නින් රේඩියස් එකක් හම්බ වෙනවා. ඉතින් වැගනාර් එක වගේම ටක් ගාලා ළඟ කපලා ගන්න පුළුවන් හැකියාවක් මේ වාහනේට ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තිනවා. ඉතින් මේ ඊට අමතරව ඉතින් අපිට පවර් මීටර්ස් තියෙනවා. ඉතින් පවර් වින්ඩෝස් තියෙනවා. ඉතින් පවර් මීටර්ස් තමයි ඇත්තටම ඩ්‍රයිවිං වලට අපිට ගොඩක් ඕන වෙන්නේ. ඉතින් ඒකෙන් අපිට මීටර්ස් ටික ඇඩ්ජස්ට් කරගත්තාන් පස්සේ ලොකුම අපහසුතාවක් මුකුත් නැතුව අපිට හොඳ වින්ඩ් ස්ක්‍රීන් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක යන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් සේෆ්ටි පැත්තටම තමයි පොඩ්ඩක් ඉතින් එච්චරම හොඳ නැත්නම් මොකද අපිට එයාර් බෑග්ස් දෙකක්වත් අරමු ගානේ හම්බ වෙන්නේ නැති හින්දා ඉතින් මේ ඩ්‍රයිවිං ගැනත් ඇත්තටම එහෙම ලොකුවටම මේක හරි නෑ අරක හරි නෑ කියලා කියන්න දෙයක් නෑ. ඉතින් සාමාන්‍ය මේ වගේ වාහනකින් එක්ස්පෙක්ට් කරන විදිහේ ඩ්‍රයිවිං ප්ලෙෂර් එකක් එහෙම නැත්නම් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකක් අපිට මේ වාහනෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේ වාහනේ ඉතින් 1000cc මැනුවල් එක ඉතින් ඔටෝමැටික් එකෙත් අපිට ඉතින් සාමාන්‍ය මේක තරම් කරදර බොරදර මුකුත් නැහැ නේ. ඉතින් ඒ හින්දා අපිට සාමාන්‍ය විදියටම කරගෙන යන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔයගේ දේවල් ටික තමයි ඉතින් අපිට බොහොම ලේසියෙන් මෙන්න මේ Viva Elite එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා රියසෙවන් අපේ YouTube channel එකෙන් අපි හැමතිස්සෙම ඕගොල්ලොන්ට අර හීන කියලා දින වාහන වගේම ඒ හීන වලට යනකම් අපි ගන්න පුළුවන් සහ ගන්න මේ අපිට දරන්න පුළුවන් වෙන විදිහේ නැත්නම් අපි බිඳුවේ ඉඳන් පටන් ගන්නවා නම් අන්න ඒ වගේ තැනකට එනකම් ගන්න පුළුවන් විදිහේ වාහනත් අපි ඕගොල්ලන්ට අරගෙන එනවා. ඉතින් එන්න ඒ වගේ වාහන තමයි ඉතින් මෙන්න මේ Viva Elite කියලා කියන්නේ. ඉතින් ඒක ගැන එහෙම මම මතක් කරන ගමන් ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ තවත් වීඩියෝස් වලින් ඉස්සරහට අපි අනිවාර්යෙන්ම හමු වෙමු කියලා කියන ගමන් මම අදට ගිහිල්ලා එන්න මේ ඕගොල්ලෝගේ වාහන සිහිනය සබෑ කරන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම නිපුල් දෙමින්ද